ආයුබෝවන් යාළුවනේ, සුබ දවසක් ඔයාලට. ඔන්න ඉතින් මම පසුගිය වීඩියෝ එකෙන් පොරොන්දු වෙච්ච විදිහටම පැළ සේල් එකක් ගෙනාවා. මෙතන පැළ 20ක් තියෙනවා. ඔයාලා බලලා හොඳයි කියලා හිතෙනවා නම්, ඔයාලට කැමති පැළ තියෙනවා නම් මගේ WhatsApp නම්බරයකට මැසේජ් එකක් දාන්න. හොඳයි, අපි දැන් බලමු මේ පැළ මිල ගණන්. මේ තියෙන්නේ කටු නැති පොපි මල. ඒක නම්බර් 1 150යි. මේකේ මදර් ප්ලාන්ට් එක මං දැන් ඔයාලට පෙන්නන්නම්. මේ තියෙන්නේ සිංගෝනියම් එකක්. ඒක රුපියල් 150යි. ඒක අංක 2. බලන්න යාළුවනේ, ලස්සනට තියෙනවා. මේ තියෙන්නේ ඇග්ලෝනිමා පැළයක්. ඒක රුපියල් 200යි. ඒක උස ලොකු පැළයක් යාළුවනේ. ඒක අංක 3. මේක අංක 4. මේක මේ තියෙන්නේ කැලේඩියම් එකක්. ඒක දෙනවා රුපියල් 100න් අංක 5. යෙලෝ පොතොස් එකක්. ඒකත් දිගට හැදුණු පැළයක් යාළුවනේ. ඒක රුපියල් 200ට දෙනවා. මෙයා අංක 6 යාළුවනේ. එයා සුදු පාට මලක් පිපෙනවා එයාගේ. මේ ගොඩ මානෙල් කියලා කියන්නේ එයාට. එයාගේ මව් ශාකය තමයි මේ තියෙන්නේ. මෙයා අංක 7 යාළුවනේ. මෙයා ඩොට් සොපිනා කෙනෙක්. රුපියල් 150න් දෙනවා. අංක 8 මෙයා ඇග්ලෝනිමා කෙනෙක්. රුපියල් 150න් දෙනවා. එයාගේ මව් ශාකය තමයි මේ තියෙන්නේ. මෙයා යාළුවනේ 150න් දෙනවා. මෙයා අංක 9 යාළුවනේ. මෙයාගේ මව් ශාකය තමයි මේ පේන්නේ. පොතෝස් එකක්. මේ ස්පයිඩර් ප්ලාන්ට් එකක් 100න් දෙනවා. අංක 10 යාළුවනේ. මෙයා පින්ක් ප්‍රින්සස් කෙනෙක් යාළුවනේ. එයා 250න් දෙනවා. මේ අංක 11 යාළුවනේ. මෙයා අංක 12 යාළුවනේ. බටර්ෆ්ලයි එකේ දම් පාට මේ මල් පිපෙනවා. මෙයාගේ පැළයක් රුපියල් 100න් දෙනවා. මෙයා අංක 12 යාළුවනේ. එයත් බටර්ෆ්ලයි එක්කෙනෙක්. එයත් රුපියල් 100න් දෙනවා පැළයක්. මෙයා රුපියල් 50න් දෙනවා යාළුවනේ. අංක 13. මදර් ප්ලාන්ට් එක තමයි යාළුවනේ මේ තියෙන්නේ. මේ තවත් ඇග්ලෝනිමා එක්කෙනෙක් යාළුවනේ. මෙයා අංක 14 යාළුවනේ. 150න් දෙනවා. මෙයාත් ස්පයිඩර් ප්ලාන්ට් එකක්. මෙයාත් රුපියල් 100න් දෙනවා පැළයක් අංක 15. මේ ඇග්ලෝනිමා එකක්. එයා 150න් දෙනවා අංක 16. මෙයා ලකි ප්ලාන්ට් එක. මෙයා අංක 17 150න් දෙනවා. මේක පිලෝ එකක් යාළුවනේ. දිගට වැවිලා තියෙනවා.. අංක 18 එක 100න් දෙනවා. මේක අංක 19 යාළුවනේ මෙයා. මේ ස්පයිඩර් ප්ලාන්ට් එකක්. මේකෙත් පැලයක් රුපියල් 100න් දෙනවා. හරි යාළුවනේ, මේ පැළ ටික තමයි මං අද ගෙනාවේ. මේ පැළ වලින් ඔයාලට කැමති පැළයක්, ඔයාලා ළඟ නැති පැළයක් තියෙනවා නම් ඔයාලා කැමති නම් WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දාන්න. මගේ WhatsApp නම්බරේ පල්ලෙහායින් දිස්වෙයි. මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලා ඔයගොල්ලන්ට ආදරෙන් මතක් කරනවා. බොහොම කුරියර් පහසුකම් සහිතයි යාළුවනේ. මේ ඔයාලට පැළ ගන්න අවශ්‍ය නම් ඒ විදිහට WhatsApp නම්බරේට මැසේජ් එකක් තියන්න. බොහොම ස්තුතියි. අදට ගිහින් එන්නම්.